මේක නම් 95ට පාඩුයි තමයි හැබැයි. මෙයා නම් 65ට කමක් නෑ. ඒත් 95. අපි ලබූබු අන්බොක්ස් කරන්න යන්නේ. මෙතන තියෙන ඒවගෙන් මට ඕනේ මම මෙයාට කැමතියි. මෙයාට කැමතියි. ආ එහෙම මේ ගෙස් එකක්ද තියෙන ඇතුලේ? ඔව් ගෙස් එකක් නෑ. අපි දන්නේ නෑ මොනවද තියෙන්නේ කියලා. ග්‍රීන් එක නම් මං කැමති නෑ මේකේ. ඔයා හිතන්නේ කෝකේ කියලා. මට හිතෙන්නේ බ්ලූ එකේ කියලා. අනේ මං බ්ලූත් කැමති නෑ. මට පින්ක් හරි මේක හරි ඕනේ. මේකත් අවුලක් නෑ. හැබැයි මෙයා තමයි වැඩිපුරම කැමති. පින්ක් එක නම් තමයි ගොඩක්ම කැමති. මට ඕන මේක. ඔයා හිතන්නේ කෝකේද? මට ඉතින් ඕන එක. මට හැබැයි හිතෙන්නම තියෙන්නේ බ්ලූ එක. අනේ බ්ලූ. නෑ, දන්නේ නෑ ඉතින්. 1 2 3. අනේ පින්ක් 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 යන්න පින්ක් යන්න. පින්ක් තියෙන්නේ. ආසම එක. ආසම එක. පින්ක් ලැබුබු. හරි දැන් මේකේ සීක්‍රට් එක හරි ලක් කැමති, ලව් කැමති, හැපිනස්, ලොයල්ටි. දැන් නම දාන්න. මේකෙත් බ්ලූ ආස නෑ මං. ඔව් මට හිතෙන්නේ බ්ලූ තියෙන්නේ. අයියෝ බ්ලූ එපා. අපි බලමු. ඔයා කියන්නේ බ්ලූද? මං කියන්නේ මේකෙත් පින්ක් ෂේඩ් එකක් එයි. පින්ක්. ආ නෑ බ්ලූ. මම කිව්වේ. ඒක බ්ලූ නෙවෙයි ඒක නේ. ග්‍රීන් වෙන එකක්. සෙරෙනිටි. කමක් නෑ වානේ අරන් දුන්නේ. ආසයි මං එහෙම. මේකටද මෙච්චර දැඟලුනේ? දැන් මොකද්ද මේකේ තියෙන විශේෂත්වය මේ ටෝයි ඉතින් එකේ? ලස්සනයි නේ.